මං ඉන්න ගෙදරට හැරෙන පාර. මං මේ දැන් යන්න සූදානම් වෙන්නේ අපේ ගෙදරට. මේ දෙපැත්තෙම ගෙවල් තියෙනවා. තුනක්. ඔව්, තුනක් තියෙනවා මගේ ගෙදරට යන පාරේ. මා පාරෙන් ඇවිල්ලා චුට්ට දුරක් විනාඩි දෙක තුනක ප්‍රමාණයක් තමයි යන්න තියෙන්නේ. දෙපැත්තටම ගෙවල් තමයි තියෙන්නේ. මේ තියෙන්නේ මං ඉන්න නිවස අවට. මේ බලන්නකෝ මෙහි කොහොමද මේ කුණු අයින් කරන්නේ කියලා. මේ හොඳට පැහැදිලිව ලියලා තියෙනවා ගෙයි නම්බර් එක. ඊට පස්සේ මේ ඩස්ට්බින් එක. ඒ වගේම ඉඳුල් දාන්න කොළ පාට එක. මේක මේ කාඩ්බෝඩ් හරි ඒ රීසයිකල් කරන ඒවා මේ පැහැදිලිව ලියලා තියෙනවා. මෙහෙම තමයි අපි කුණු බැහැර කරන්නේ. ඊට පස්සේ මේ මං ඇතුල් වෙනවා. මේ තියෙන්නේ පරණ ගේට්ටුවක් වගේ එකක්. ඉතාම ඕන්න මං ආවා. මේ තියෙන්නේ ලිලි මල්. මේ අපේ වත්තේ වැවිච්ච තනකොළ ටිකකුත් වැවිලා තියෙන්නේ. මේ තියෙන්නේ අපිට හොඳ දෙහි ගහක් තියෙනවා. මේ අපේ දෙහි ගහ. මේ අපි ඔන්න හිමීට ගෙදර දොර ළඟට එනකන් ආවා. ඔන්න මේ තමයි අපේ තරප්පු පෙළ. මේ තියෙන්නේ අපේ ගෙදර.